Sri Lanka, Podujana Peramune, Devana, Jatika Maha Sammelane, other Pavat Thimata Niamitai. A Columbus Sugata Dasa grossed the Kridanganeti. Eat a Pakshi Nidmathru, Basil Rajapaksha, Hitapogramma, the Mahinda Rajapaksha Atru, Pakshi Jeshtin, Sahabhagi Vimata Niamitai. ලොකු ආරක්ෂාවක් දෙන්න කොහොමද ආරක්ෂාව සම්බන්ධිත් තත්ත්වය සාමාන්‍යයෙන් මේ 5 දිනේ කරානේ අපි මේ 5 දිනේට ආපු කිසිම කෙනෙකුට ප්‍රශ්නයක් වුණේ නැහැ ඉතින් අර 2022 මේ මාසේ 9 වෙනිදා සිද්ධ වුණේ ඒක එක්තරා විදියක කුමන්ත්‍රණකාරව එක්කහු වෙලා කරාම රැල්ලක් හැදිලා හැදුනා එතකොට දැන් කරන්නේ දැන් කිසිම ආරක්ෂාවකට කිසිම දෙයක් අපිට අවශ්‍ය කරන මේ රටේ නීතිය තියෙනවා නීතිය දැන් හරියට ක්‍රියාත්මක වෙනවා මම මේ වෙලාවේ රයිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට ස්තුතිවන්ත වෙනවා රටේ කැලෑ නීති අයින් කළා තියෙනවා 2022 මේ 9 වෙනිදා තිබුණේ කැලෑ නීතිය දැන් කැලෑ නීතිය නැහැ මේ කැලෑ නීතිය නැති හින්දා රටේ ආරක්ෂාව ඉතාම හොඳින් ක්‍රියාත්මක වෙනවා රටේ ඕන විදිහට එක්කෙනාට නීති අතර ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ ඒ වගේම තමයි රයිල් වික්‍රම ජනාධිපතිතුමා ඒක හරියට ක්‍රියාත්මක කරනවා ඒ වගකීම වෙනවා මෙම සමුලුව සඳහා ප්‍රදේශ රැසක කොඩි තමා සරසා ඇති අයුරුද දැකගත හැකි වුණා සේවිතත් මීට විරෝධය පළ කරන විවිධ ක්‍රියාකාරකම්ද ඇතැම් ප්‍රදේශවලදී අපට දක්නට ලැබුණා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.